අපි මේ ලෙක්චර් එකෙන් කතා කරන්නේ salaries benefits and exit management එහෙම නැත්නම් වැටුප් ප්‍රතිලාභ සහ ඉවත් වීම කළමනාකරණය කියන එක. ඉතින් මේකෙදී අපි විශේෂයෙන්ම සලකා බලනවා මේ කියන කාරණා දෙකක් වැටුප් සහ ප්‍රතිලාභ එක සෙෂන් එකක් හැටියටත් ඉවත් වීම කළමනාකරණය තවත් සෙෂන් එකක් හැටියටත්. Salaries and benefits as one session and exit management as another. What are the objectives of management of benefits? First one is to recruit and retain talented and committed employees, because we can definitely attract people through our benefits and our good salaries. You might have seen some advertisements and posters, especially when they are taking for the garment manufacturing organization or the garment factories. They put advertisements with the salaries and benefits they are offering. So to recruit and even to retain talented and committed employees, we can use salaries and benefits. And to motivate employees and increase their productivity and efficiency, again we can use salaries and benefits. අපි ප්‍රතිලාභ කළමනාකරණය අරමුණු වෙන්නේ ප්‍රධාන වශයෙන්ම දක්ෂා කැපූ සේවකයන් ආකර්ෂණයට වඳවා ගැනීමට හා රඳවා ගැනීමට. මොකද ඔයගොල්ලෝ දැක්ලා ඇති විශේෂයෙන් ගාමන්ට් ආයතනවල ඇඩ්වර්ටයිස්මන්ට්ස් දාද්දි එහෙම නැත්නම් ඔයගොල්ලෝ පෝස්ටර්ස් ගහද්දි ඒකේ විශේෂයෙන්ම සඳහන් කරලා තියෙනවා වැටුප මොන වගේද පැමිණීමේ දීමනාව මොන වගේද මේ දේවල් සඳහන් කරනවා. ඒක නිසා ආකර්ෂණයට මේක යොදා ගන්න පුළුවන්. බඳවා ගැනීමට වගේම රඳවා ගැනීමටත් සේවකයන් රඳවා ගන්නත් අපට වැටුප් සහ ප්‍රතිලාභ භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි සේවකයන්ගේ දිරිමත් බව පෙළඹවීම වැඩි කරන්නත් ඒගොල්ලෝගේ ඵලදායීතාව සහ කාර්යක්ෂමතාව වැඩි කරන්නත් අපිට මේ දේවල් භාවිතා කරන්න පුළුවන්. ඉන්සෙන්ටිව්ස් වගේ දේවල් අපි විශේෂයෙන්ම භාවිතා කරනවා ඒගොල්ලෝගේ කාර්යක්ෂමතාව වැඩි කරන්න. ඒ අනුව වැඩිපුර හොඳ ප්‍රතිඵල ලබා ගන්න. When it comes to the financial benefits or the full benefits per se, what we are expecting is the employee satisfaction. So we can divide them to incentives, salaries, and benefits. The salaries is the major or the basic one, which includes the salary and the OT as in the overtime, what you pay for the extra hours the people are putting into their work. And incentives can be the direct incentives or the increments. Incentives as in when you produce more, you get more money, and the bonuses you get as the sharing of the profits or the shares itself. If it's a share where a company with the shared ownership, you can get shares, and the promotions also because you get higher salaries with the promotions and gifts. In the case of the benefits, there can be medical insurance, loans, retirement plans, special holidays, trainings, and overseas trips. Not the overseas trips we are getting now because of the pandemic situation, but otherwise overseas trips is one of the biggest benefits, especially in a country like Sri Lanka, which is an island, where going overseas is considered as a huge thing. So these were benefits. I think අපි සාමාන්‍යයෙන් මේ ප්‍රතිලාභ වලින් බලාපොරොත්තු වෙන ප්‍රධානම දේ තමයි සේවක තෘප්තිය. ඉතින් සේවක තෘප්තිය වඩවන්න අපි මේ දේවල් ක්‍රම තුනකින් භාවිතා කරන්න පුළුවන්. වැටුප් සහ වේතන තමයි මූලික වශයෙන්ම අපි පාවිච්චි කරන දේ. ඒක තමයි මූලිකම කොටස. ඒක යටතේ වැටුප් සහ වේතන අඩංගු වෙනවා. ඊට අමතරව අතිකාල දීමන. සේවකීන් වැඩිපුර පැය ගණනක් වැඩ කරනවා නම් ඒ වෙනුවෙන් අපි සාමාන්‍යයෙන් ගණනය කරන්නේ පැයක සැලරි එක වගේ එකමාර ගුණයක්. අපි පැයක සැලරි එක ගන්න මාසික සැලරි එක පැයක අපි හදා ගන්නවා පැයක සැලරි එක කීයද කියලා පැයක වේතනය කීයද කියලා. අපි ඒ වගේ 1.5ක ප්‍රමාණයක් අපි ඕවර් ටයිම් හෙට පේ කරන සාමාන්‍ය ක්‍රමයට යටතේ. ඒ වගේම තමයි ඉන්සෙන්ටිව්ස් යටතේ ගත්තම දිරි දීමනා හැටියට ගත්තොත් ආයතනවල නොයෙකුත් දිරි දීමනා වර්ග තියෙනවා. සමහර ආයතනවල පැමිණීමට දිරි දීමනා දෙනවා. එහෙම නැත්නම් වැඩිපුර වැඩ කරනවට නිෂ්පාදනය කරනවට වැඩිපුර ටාගට්ස් අචීව් කරනවට දිරි දීමනා දෙනවා. පඩි වැඩි කිරීම ලබා දෙනවා. ඊට අමතරව බෝනස් ලබා දෙනවා. ලාභය බෙදා දීමක් හැටියට කොටස් අයිතිය ලබා දෙන තැන් තියෙනවා. සම්පත් බැංකුව වගේ වයිත් මේ වගේ විශාල ආයතනවල කොටස් අයිතිය ලබා දෙනවා සේවකයින්ට. උසස් වීම තෑගි ලබා දෙනවා මූල්‍යමය වශයෙන් මේ දේවල් ලබා දෙනවා. ඊට අමතරව ප්‍රතිලාභ හැටියට ගත්තොත් වෛද්‍ය රක්ෂණාවරණය ඒක බොහොම සුලභ දෙයක්, බොහොම ආයතනවල ලබා දෙන දෙයක්. ඒ වගේම අඩු පොලිය යටතේ ණය ලබා දෙනවා. විශේෂයෙන් බැංකුවල ඒගොල්ලෝ භාවිත කරන ප්‍රධානම ප්‍රතිලාභයක් තමයි සාමාන්‍යයෙන් කස්ටමර් කෙනෙකුට නොදෙන විදිහේ ඉතාමත් අඩු පොලියක් යටතේ නොයෙකුත් වර්ගයේ ණය ලබා දෙනවා අවස්ථා දකිනවා. ඒ වගේම තමයි විශ්‍රාම සැලසුම් සහ විශේෂ නිවාඩු, පුහුණු සහ විදේශීය ගමන් බිමන් මේ දේවල් ලබා දෙනවා ප්‍රතිලාභ හැටියට. මේ
දේවල් එකතු කරලා හොඳ පැකේජ් එකක් හදාගත්තොත් ඒකෙන් අපිට සේවකයෝ ට්‍රැක් කරගන්න පුළුවන්, රිටේන් කරගන්න පුළුවන්, ඒගොල්ලන්ගේ කමිට්මන්ට් එක වැඩි කරලා efficiency එක වැඩි කරගන්නත් පුළුවන්. When it comes to salary deciders, what decides the salaries and benefits? First one is the organizational factors, and second one is the external factors. When it comes to the organizational factors, we can see the recruitment types. How are we going to recruit people? How are we going to attract people? And organizational policies and practices, what we have been doing so far and what our policies are. And then affordability, of course, because we can't be going down and we can't get bankrupt by paying salaries. So we have to look at the affordability one, how much we can pay. And return on investment, how much are we getting by paying this salary? Because if we are paying like 50,000 and we are getting only a benefit from that person only 30,000, then that's a loss to the company. So let's look at the return on investment. ආයතනික සාධක හැටක් සලකා බලන විශේෂයෙන්ම ආකර්ශනීය ක්‍රමවේද මොනවාද? සහ ආයතන ප්‍රතිපත්ති සහ අපි මොනවද මෙච්චරකල් කරපු දේවල්. ආයතනයේ සැලරි ස්ට්‍රක්චර් එකක් තියෙනවා නම් අපි ඒක අනිවාර්යයෙන්ම සලකා බලනවා. ඒ වගේම තමයි ආයතනෙට දරන්න පුළුවන්ද කියන එක. සහ ආයෝජනයේ මැද ප්‍රතිලාභය. වැටුපක් කියන්නේ ආයතනයේ ආයෝජනයක්. වියදමක් තමයි. නමුත් අපි මේ වියදමෙන් යම්කිසි දෙයක් බලාපොරොත්තු වෙනවා සේවකයාගෙන්. ඒතර අපිට සේවකයාගෙන් ලැබෙන්නේ රුපියල් 30000ක ප්‍රතිලාභයක් නම්. හැබැයි සේවකයට රුපියල් 50000ක පඩියක් ගෙවනවා නම් එතන තියෙන්නේ අවාසියක් ආයතනයේ පැත්තෙන්. ඒ නිසා මේ කාරණා ටික අපි ආයතන සාධක හැට බලනවා. ඊට අමතරව බාහිර සාධක හැට ගත්තොත් as the external factors, we are looking at the market position, whether we are a leader in salaries or whether we are an equal level or we are a follower. And also we are looking for the demand for labor because there are certain skills and knowledge categories and there's a high demand. So if we want to get those people, we have to pay them better salaries, we have to give them better packages. And at the same time, the pestle, as in the political, economical, social, technical, environmental, and legal factors. As an example, the minimum salaries for employees in our organization are being decided as a legal factor. So we had to look at these things and the economical conditions in the country, the inflation of the country, and for certain particular industries, particular jobs, the social conditions, the social stigmas there are. So we had to look at these factors when we are deciding the salaries. අපි බාහිර සාධක හැට ගත්තොත් අපි වෙළඳ පොලේ මොන වගේ ස්ථානයකද ඉන්නේ? අපි ගෙවීම් අතින් අපි නායකත්වය දරනවද? අනිත් අය අපිව අනුගමනය කරලාද ඒගොල්ලෝගේ salary structures හදාගන්නේ? එහෙම නැත්නම් අපි මාකට් එකේ අනිත් අය ගෙවන ගණන් වලටම ගෙවනවද? එහෙම නැත්නම් අපි මාකට් එකේ අනිත් අය ගෙවන ගණන් වලින් අපි ඒ ආදර්ශයට අරගෙන එහෙමද අපි ගෙවන්නේ? ඒ වගේම තමයි ශ්‍රමය සඳහා තියෙන ඉල්ලුම. සමහර හැකියාවන් කුසලතාවන් තියෙනවා. ඉතාමත් දැඩි ඉල්ලුමක් තියෙනවා. හොයාගන්න අමාරුයි මාකට් එකේ. එහෙම වෙලාවට අපිට විශේෂයෙන් හිතලා බලලා ඒකට වැඩිපුර ගෙවන්න සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි පෙස්ටල් සාධක කියලා කියනවා. දේශපාලන, ආර්ථික, සමාජ සංස්කෘතික, තාක්ෂණ, පාරිසරික සහ නෛතික සාධක. උදාහරණයක් හැටියට සේවකයෙකුට ගෙවන්න තියෙන අවම වැටුප තීරණය කරද්දී අපිට අනිවාර්යයෙන් මේකේ නෛතික සාධක ලංකාවේ කොහොමද තීරණය කළා තියෙන්නේ. නෛතික වශයෙන් මොකක්ද තියෙන ප්‍රමාණය කියලා අපි සලකා බලන්න වෙනවා. ඒ කාල සීමාවලදී මේක වෙනස් වෙනවා. බජට් එකෙන් මේක වෙනස් වෙනවා. උදාහරණයකට පොදු දවසක් දැක්කා. ප්ලාන්ටේෂන් සෙක්ටර් එකේ දිනක වැටුප රුපියල් 10 දක්වා වැඩි කරා. ඒක බජට් එකකින් ඇවිල්ලා. ඉතින් ඒක හන්දා කලින් අවුරුද්දේ අගෝස්තු වල තිබුණු ප්‍රමාණයට වඩා වෙනස්. මේ අවුරුද්දේ මාර්තු වෙනකොට තියෙන ප්‍රමාණය. ඉතින් අපි මේ දේවල් අනිවාර්යයෙන්ම සලකා බලන්න සිද්ධ වෙනවා. අපිට සැලරි එක ඩිසයිඩ් කරද්දී. ආයතනයක් හැට සැලරි එකක් ගෙවන එක අභියෝගාත්මක කාරණයක්. ඉන්ඩස්ට්‍රි එකක් හැට රටක් හැටියට මේක ඉතාමත් අභියෝගාත්මක කාරණයක්. ප්‍රධානම දේ තමයි the biggest challenge is to have an acceptable policy. You might have seen in the trades like the public, the health sector, or even in the academic sectors like universities, when you increase the salaries for particular category, we say when you increase the salaries of nurses, the doctors will strike, the attendants will strike. When you increase the salaries of doctors, the nurses will strike, on strike, saying like we also need a increment. So likewise, to have an acceptable policy for everybody, that's the biggest challenge. Even there are comparisons between the industries.
When you increase the salaries of the academic people in the universities, there can be other institutes who say, okay, we also do something similar. So we also need higher salaries. So having an acceptable policy, even in the organizational context is very difficult. හැමෝටම පිළිගන්න පුළුවන් ප්‍රතිපත්තියක් තියෙන එක ඒක දුෂ්කර කාර්යයක්. ආයතනය තුල හැම දෙනාටම පිළිගන්න පුළුවන් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආයතන අතර පිළිගන්න පුළුවන් එකක් වෙන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් විශාල ආයතනවල මේ වගේ ප්‍රතිපත්තියක් සදාගන්න එක පහසු දෙයක් නෙවෙයි. මොකද අනිවාර්යයෙන්ම සේවකයෝ එකිනෙකා අතරේ සංසන්දනය කිරීම සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි recruit new without demotivating existing. How can we get people at a good salary? How can we attract people at a good salary without demotivating people who are already in the organization? That's also a challenge. කොහොමද දැනට ඉන්න සේවකින් ඉදිරිමත් බව අඩු කරන්නේ නැතුව නව සේවකින් බඳවා ගන්න. උදාහරණයක් අපි දැනට සේවකයෙක් ඉන්න අවුරුදු 10ක් අපිත් එක්ක වැඩ කළා. අපි අර 50000ක් ගෙවනවා. අපි පිටින් සේවකයෙක් ගන්නවා. එයාගේ එක්ස්පීරියන්ස් එක අඩු. එයාට එක්ස්පීරියන්ස් එක තියෙන අවුරුදු 2යි. හැබැයි එයාගේ ස්කිල්ස් and knowledge එක හොඳටම හොඳයි. ඉතින් අපි එයාව ගන්නවා ඒත් 50000කට. එහෙම වුණොත් අර අපි ගාව ඉන්න සේවකයාගේ දිරිමත් බවයි මොටිවේෂන් එක අඩු වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ එකක් ලොකු චැලෙන්ජ් එකක් වටපත් වෙනවා. And then the financial affordability of the organization. අපි ඉස්සෙල්ලත් කිව්වා දැරිය හැකි බව කියලා. එතකොට ආයතනයට පුළුවන් ද ආයතනයේ තියෙන වියදම් ආදායම් එක්ක මේක දරා ගන්න මේ පඩිය. ඒකන්ද මිනිස්සු පඩි ඉල්ලුවා කියලා සමහරවිට වැඩිපුර වේතන ඉල්ලුවා වැටුප් ඉල්ලුවා කියලා. ඉතින් දෙන්න විදියක් නැති වෙන්න පුළුවන්. මොකද ආයතනයේ තියෙන මූල්‍යමය තත්ත්වයක් එක්ක විශේෂයෙන්ම අපි මේ ගත කරන කාල සීමාවේදී ආයතන වලට විශාල අභියෝග තියෙන පුළුවන් මූල්‍යමය පැත්තෙන්. ඉතින් අපි දැක්ක පහුගිය දවස්වල සමහර ආයතන විශේෂ පුද්ගලික අංශයේ සේවකයන්ගේ පඩිය වැටුප් සහ වේතන ක්‍රම අඩු කරන්න සිද්ධ වුණා. එයාට ගෙවීම අඩු කරන්න සිද්ධ වුණා. ඉතින් මොකද ආයතනයේ තියෙන මූල්‍යමය තත්ත්වයක් එක්ක. සහ බාහිර සාධක අපි ඉස්සලා කතා කරා පෙස්ටල් කියලා. and then agreements with trade unions. What are the agreements we have with trade unions? වෘත්තීය සමිති එක තියෙන මොන වගේ කිවිසුම්ද කියන එකත් අනිවාර්යයෙන්ම අභියෝගයක් බවට පත් වෙනවා. මොකද වෘත්තීය සමිති වෘත්තීය ක්‍රියාමාර්ග වලට ගියොත් යම්කිසි හේතුවක් නිසා ඒකෙන් ආයතනය කඩා වැටෙන්න පුළුවන්, ආර්ථිකය කඩා වැටෙන්න පුළුවන්, සේවකින් රස්සාවල නැති වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ කාරණා නිසා ඉතින් ආයතනය පවත්වාගෙන යද්දී මේ දේවල් විශාල අභියෝග බවට පත් වෙනවා salaries and benefits වලදී. මානව සම්පත් කළමනාකරණයේදී සමහර HR models වල ඒගොල්ලෝ බෙදනවා human resource management and human resource development කියලා කොටස් දෙකකට. මානව සම්පත් කළමනාකරණය සහ මානව සම්පත් සංවර්ධනය කියලා කොටස් දෙකකට. ඒතර මානව සම්පත් කළමනාකරණය කියන කොටසේදී අපි අවසාන මාතෘකාව හැට දකින්නේ මේ කියන්නේ exit management එහෙම නැත්නම් ඉවත් වීම සහ හැරයාම් කළමනාකරණය. When we divide human resource management and human resource development into two sectors under some HR models, we see that exit management is the last topic under human resource management. So here we are. We had the HR plan, we recruited people, we took them through different aspects, and now at the point of leaving under human resource management. So when it comes to the employee exit management, why do we need to manage exit? It's also very important. අන කෙනෙකුට යන්න ඇරලා ඔහේ බලාගෙන ඉන්න බෑ. කමන්නේ ඒවා යනවන යන්න කියලා අපිට නිකන් බලාගෙන ඉන්න බෑ. අපිට ඒකත් අනිවාර්යයෙන්ම හොඳින් කළමනාකරණය කරන්න අවශ්‍ය දෙයක්. Employee exit management is a process used within many businesses to terminate employees in a professional manner. වෘත්තීය ආකාරයකින් සේවකයන් හැරයාම හැසිරවීම තමයි ආයතනයේ ඉවත් වීම කළමනාකරණයේදී අපි බලාපොරොත්තු වෙන්නේ. It applies to employees who have resigned and those that have been terminated by the company. සමහර ආයතන සේවකයෝ ඉල්ලාස් වෙනවා, සමහර ආයතන සේවකයෝ ඉවත් කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ ඉවත් වීම කළමනාකරණය කියන එක මේ අංශ දෙකටම බලපාන කාරණයක්. ඉතින් මේක ක්‍රියාවලියක් හැට අපි දැක්කොත් exit process එකක් හැට අපි දැක්කොත් first one is informing resignation or termination, either by the resigning person or by the department head or the human resource department to the employee or employee to the organization. It should happen. හැරයාම හෝ ඉවත් වීම දැනුම් දෙන්න සිද්ධ වෙනවා. And then there should be some documentation. There are documentations. There are many documentations regarding the exit, including the letters, interviews, clearance, benefits, information distribution, and many things. So these things has to be distributed accordingly to the correct departments. Otherwise, there can be issues. Like if the people who are doing the salaries do not get the
this resignation or the exit details on time, they might make the salary and send it to the banks, which has happened. So those can be issues. එනිසා අදාළ ලිපි සහ තොරතුරු හුවමාරුව අවශ්‍ය ලිපි ලේඛන මොනවාද මේ දේවල් හදලා හරියට නිසි වෙලාවට අදාළ කාලය තුල මේක යවන එක ඉතාමත් වැදගත් කාර්යයක්. And vacation of post, VOP stands for vacation of post leading to termination. නොදන්වා සේවය හැර යාම ගැන දැන්වීමත් දාමත් අදාළ වෙනවා. ඉතින් මේ කාරණා අපි exit process එකේදී හිමෙන් ක්‍රියාවලියේදී අපි බලපාන දේවල්. There are different exit ways. First one is the retirement, which is a planned situation where we know that person is leaving on a particular date. We like even before a couple of months, we can say person is leaving on this particular date. එනිසා විශ්‍රාම ගැනීම ඉතාමත් සැලසුම් සහගත ක්‍රියාවලියක්. මේක ආයතනයෙන් දන්නවා මෙහෙම එකක් වෙනවා කියලා. ඒ නිසා ඒක අපිට සැලසුම් කරගන්න පුළුවන්. And then the resignation. People resign voluntarily where they have to give 1 month notice for 1 month's salary. That has to be in writing. ඒ නිසා මාසික දැනුම් දීමක් හරි මාසික වේතනයක් ලබා දීලා ඉල්ලාස් වෙන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන්ම සඳහන් වෙනවා appointment letter එකේදී. කොහොමද වෙන්න ඕනේ කියන එක මාසික හරි ඒගොල්ලෝ කියනවා කැලෙන්ඩර් month එකක්ද එහෙම නැත්නම් දින 30ක්ද කියන එක. මොකද මම කලින් දවසකත් කතා කරලා ලේබල් ඔය යටතේදී resignation වලදී තියෙන law එක තමයි රටේ පවතින නීතිය තමයි සාධාරණ කාල සීමාවක දැනුම් දීමක් කරන්න ඕනේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් නීති හමුවේදී පිළිගන්නේ සාධාරණ කාල සීමාවක් කියන එක 1 month notice එහෙම නැත්නම් ඒ වෙනුවට 1 month salary. Vacation of post, VOP. Especially in the private sector, this can be checked, but not in the public sector. So when it comes to the private sector, we normally follow this up. When the person don't turn up the organization for a couple of days, we send them letters, we try to call them, and then we send them reminders asking them to come back, and then we send the second reminder asking them to come back, and we even send the third reminder asking them to come back and saying like, if you're not turning back by this date, we will consider you as being terminated or resigned, and then only we take them as resigned employees. But in the case of the public sector, we don't have to do any of these things. If the person doesn't turn up to the organization, if I remember right, within a matter of 24 hours without informing, then that can be taken as a termination or the resignation. සේවය නොදන්වා සේවය හැර යාමේදී විශේෂයෙන් පුද්ගලික අංශයේදී අපි ලියුම් ගණනාවක් මතක් කර දීම් සහ සීකඳවීම් ගණනාවක් යවලා බැරි වුණොත් තමයි අපි සලකන්නේ සේවය හැර ගියා කියලා. මොකද ලේබර් කෝඩ්ස් වලට ගියොත් සේවකයා අපිට නීති හමුවේ අපිට තියෙන්න ඕන අපි පුළුවන් හැමදේම කරා කියන එක පෙන්වන්න වෙනවා. එනමුත් රාජ්‍ය අංශයේදී එහෙම නැහැ. මට මතක හැට පැය 24ක් ඇතුළත ඒගොල්ලෝ වැඩට ආවෙ නැතොත් දැනුම් දීමක් නොකර නිසි ආකාරයෙන් සේවය හැර ගියා කියලා සලකන්න පුළුවන්. ඒ නිසා private sector එක වගේ ලියුම් යව හොයන්න අවශ්‍ය නැහැ. ඒ වගේම තමයි the other thing is the termination after a disciplinary inquiry, the process we saw the other day. You can terminate the employee, and that might lead to some other issues later, but termination is another possibility. සේවය නිවත් කිරීමත් එක අවස්ථාවක්. සහ මරණය හෝ පූර්ණ දුර්වලතාවය because of death, yeah, it's a ultimatum. So these are the different ways of exiting an organization. ආයතනයක් හැරෙන විවිධ ආකාර. ඒතර මේකෙදි විශේෂයෙන් දෙවෙනි කාරණේදී resignation එකදී අපි හැර යාමේ සම්මුඛ සාකච්ඡා පවත්වනවා. We conduct exit interviews on the second point of resignation. Why do we need to manage exit? First one is to clear the legalities. නීතිමය අවශ්‍යතා පැත්තෙන් අපි මේක හොඳයි මෙහෙම කළත් නේ. මොකද සේවකයෙක් යම්කිසි හේතුවකදී ඒගොල්ලෝ සඳහන් කරොත් අසාධාරණ විදියට අස් කරා කියලා අපි ඒකෙදි සූදානම් වෙලා තියෙනවා. අපි ගාව ඩොකියුමන්ට්ස් තියෙන්න ඕන. ඒ වගේම තමයි to gain knowledge, information, monitoring and non-monetary dues. සේවකයාගෙන් අපට ලැබෙන තියෙන දැනුම තොරතුරු එහෙම නැත්නම් මූල්‍යමය සහ මූල්‍යමය නොවන අපට ලැබෙන තියෙන දේවල් උදාහරණයකට ආයතනයේ ලයිබ්‍රරි එකක් තියෙනවා නම් ලයිබ්‍රරි එකේ පොත් ගන්න තියෙනවද? ID කාඩ් එක, යුනිෆෝම්ස් දීපුවා ගන්න තියෙනවද? සහ අපි සේවකයට ලබා දෙන්න තියෙන දේවල්, gratuity වගේ දේවල් දෙනවා නම් මේ දේවල් අපිට ක්ලියර් කරගන්න පුළුවන් exit process එකක් හරියට තියෙද්දි. ඒ වගේම තමයි to strengthen the human relations and to manage corporate image.
පුද්ගලයාත් එක්ක තියෙන සහ පුද්ගලයා ආයතනයත් එක්ක තියෙන සම්බන්ධතා අපිට පවත්වාගෙන යන්න පුළුවන් සහ ආයතනයේ ප්‍රතිරූපයට මේක ඉතාමත් බලපාන කාරණයක් වෙනවා. මේකෙදි වගකීම් බෙදී යෑමේදී අනිවාර්යයෙන්ම සේවකයාට තියෙනවා වගකීමක්, ලොකු වගකීමක් නිසි පරිදි දැනුම් දීලා දැනුම සහ නිකුත් ලබා දිය යුතු දේ ලබා දීලා යන්න. අපි මාස එක නෝටිස් එකක් ඉල්ලන්නේ ඒගොල්ලන්ට අනිත් සේවකයෙකුට තමන්ගේ ලබාගත් දැනුම, තමන් තුළ තියෙන දැනුම ආයතනට අදාළව වෙන සේවකයෙක් පුහුණු කරන්න පුළුවන් වෙන්න. ඒ වගේම මේ ඉහළ නිලධාරියට වගකීමක් තියෙන අවශ්‍ය පියවර අරගෙන මානව සම්පත් අංශය දැනුවත් කරන එක. මට එහෙම රෙසිග්නේෂන් එකක් ආවා කියලා HR එක දැනුවත් කළේ ඒක කාර්ය ස්ටාර්ට් කරන එක ඒගොල්ලෝගේ වැදගත්කම. මානව සම්පත් අංශය ඉතුරු කටයුතු සේරම ඒගොල්ලෝ නිසි ආකාරයෙන් කළමනාකරණය කරන්න ඕන. So the employee has a responsibility to inform and then hand over the things, and then especially to train a person to cover up the duties, and then the superior has to inform HRM to take necessary actions, and HR has to manage the exit process properly. So in one of the HR theories or HR books, they have mentioned that employee exit can classified into 4 different ways. First one is the win-win situation, where the exit is good for the company and good for the employee. As an example, they have given an underperforming employee leaves to attend university. The employee is not performing well, but that person resigns and goes leaves the company to attend university, which is a good situation for both of the cases. Lose-lose is the exit is bad for the company and bad for the employee. As an example, a great employee leaves because of family complications. Need the employee, that person is doing a marvelous job in the organization, but there's nothing the employee can do because there's a sick parent where that employee has to take care of. So that person leaves. So it's a lose-lose situation. And lose-win situation is the exit is bad for the company but good for the employee. A great employee leaves because of great new job opportunity elsewhere, especially when the employees are going out of the country for better positions or to other organizations for better positions, and when they are good, and if they are good, that's a lose-win situation. And win-lose situation is the exit is good for the company but bad for the employee, especially in the case of termination of an unethical employee. It's good for the organization that at least we got rid of that bad guy, but it's bad for the employee, lose for the employee because he doesn't have a job. මේ හැරෑම් වර්ගීකරණයේදී අපිට කියන්න පුළුවන් සේවක හැරෑම දෙපාර්තමේන්තුවට වාසිදායක වෙන අවස්ථා අපි දකිනවා. හරියාකාරයෙන් රස්සාව නොකරන සේවකෙක් විශ්වවිද්‍යාලයට යන වගේ අවස්ථාවක දෙන ආයතනයටත් හොඳයි, සේවකයටත් හොඳයි. දෙපාර්ශ්වයන්ටම අවාසිදායක අවස්ථාවක් තමයි හොඳ සේවකයෙක් තමන්ගේ පොලේ ප්‍රශ්නයක් හරියම නැත්නම් තමන් දුෂ්කරතාව වගේ දෙයක් හන්දා රැකියාව හැර ගියොත් ඒක ආයතනයට අවශ්‍යදායකයි, සේවකයටත් අවශ්‍යදායකයි. සමහර අවස්ථාවල අපි දකින විශේෂයෙන් වැඩිපුරම අපි දකින දේ තමයි මේ තුන්වෙනියට තියෙන දේ. හොඳ සේවකයෝ තමයි ගොඩක් වෙලාවට ආයතනය හැර යන්නේ. මොකද ඒගොල්ලන්ට පුළුවන් ආයතනය තමන්ට නිසි ආකාරයෙන් සලකන්නේ නැත්නම්, තමන්ගේ වටිනාකම නිසි ආකාරයෙන් හඳුනාගෙන නැත්නම් එයාට පුළුවන් පහසුවෙන්ම තමන්ගේ වටිනාකම හඳුනාගෙන තමන් නිසි ආකාරයෙන් සලකන වෙනත් ආයතනයකට යන්න. ඒ වගේ දක්ෂ සේවකයෝ හැර යාමකදී ඒක ආයතනයට අවශ්‍යදායකයි, හැබැයි සේවකයාට අවශ්‍යදායකයි. ඒ වගේම තමයි අපි ඉන්න නරක සේවකයෙක් ආයතනෙන් ඉවත් කරොත් ඒ වගේ සේවක හැර යාමක් සේවකයාට අවශ්‍යදායක වුණාට අනිවාර්යයෙන්ම ආයතනයට අවශ්‍යදායක වෙනවා. අපි සලකුව රෙසිග්නේෂන් එකකදී අපි එක්සිට් ඉන්ටර්වියුස් කරන එක ඉතාමත් වැදගත් කියලා. මොකද එක්සිට් ඉන්ටර්වියු එකදී අපි බලාපොරොත්තු වෙන්නේ සේවක හැර යාම සම්මුඛ සාකච්ඡා වලින් අපි බලන්නේ ඉන්න යන සේවකයා රඳවා ගන්නවට වඩා අනිකුත් සේවකයන් රඳවා ගන්න, අනිකුත් සේවකයින්ව යොදවා ගන්න අවස්ථාවක් කරගන්න මේ කියන කාරණා ටික. එතෙන්දී අපි කරන්නේ මේ සේවකයා හැර යාමට හේතු හඳුනා ගැනීමෙන් ඒක විශ්ලේෂණය කළා, එයකින් තොරතුරු ලබාගෙන වැඩ පරිසරය වඩාත් යහපත් කරගන්න ක්‍රමවේද හොයාගෙන අපි සම්මුඛ සාකච්ඡාවකට පවත්වලා මේකදී පුළුවන් අපිට අනිකුත් සේවකයන් රඳවා ගන්නත් ආයතනයේ වැඩ පරිසරය යහපත් කරගන්නත් භාවිතා කරන්න. So basically we are trying to do the exit into, especially in the case of the resignation, so we can get information about the organization and what are the bad points, what are the disadvantages in the organization, and we can create a better culture and a better working place to retain the other good employees.
We might not be able to retain the person who's already leaving, but we will be able to use that information to make to to make the organization a better place. So that's why we need to have exit interviews. And in one of the articles they have given 7 must ask exit interview questions. You can see, why did you begin to looking for a new job? What ultimately led you to accept the new position? මේ ආදි වශයෙන් ප්‍රශ්න 7ක් සඳහන් කරනවා. exit interview දෙහන්න ඕනේ කියලා. හොඳයි තියෙනවා නම් කියලා ඒකද කියන්නේ. ඒකෙදි තියෙන්නේ ඇයි ඔබ අලුත් රැකියාවක් සොයන්න උත්සාහ කරේ? ඔයාලට අලුත් රැකියාවට යන්න අන්සතරේ තීරණය කරේ ඇයි? ඉතින් මේ ආදි වශයෙන් ප්‍රශ්න අපිට අහන්න පුළුවන් ආයතනය අනුව, ආයතනයේ පරිසරය අනුව සහ අපිට දැනගන්න අවශ්‍ය තොරතුරු අනුව. ඒ වගේම තමයි සේවකයාගේ පැත්තෙන් ගත්තොත් අපි කියනවා මොකද ගොඩක් වෙලාවට අපි දකින දෙයක් තමයි එම්ප්ලොයිස්ලා ආයතනයේ රෙසිග්නේෂන් දුන්නට පස්සේ ඒගොල්ලෝ හිතනවා රයිට් හරි දැන් අපිට ප්‍රශ්නයක් නෑ අපි රිසයින් වෙලා තියෙන අපිට දැන් කොහොමත් එකයි උලත් එකයි පිලත් එකයි වගේ දේවල් ඒගොල්ලෝ හිතනවා. ඒ නිසා ඒගොල්ලෝ නොයෙකුත් වැරදි ක්‍රියාවලිය දෙන්න පටන් ගන්නවා. අනාගතය ගැන හිතන්නේ නැතුව වර්තමානය ගැන හිතලා විතරක් මෙහෙම තීරණ ගන්න වෙලාවල් තියෙනවා. ඒ නිසා අපි කියනවා යහනයකා කොරහත් බිඳගෙන යන්න එපා. මේ වගේ දේවල් කරන්න එපා රිසයින් වෙද්දී. We say like don't do these things when you are leaving the organization because some people think okay no what they anyway I have given my resignation so I can do anything. No, you shouldn't. You should think about the future. First one is run away without telling them at vacation of post. You leave the organization without giving the proper notice. So that's a very bad thing. පැදුරටත් නොකිය පලා යන්න එපා කියලා අපි කියන්නේ. And break the rules. You think that you have given the resignation so you can break any rules because there's nothing they can do. That's a very bad thing to do. නීති කඩන්න එපා. මොකද අස්වීම දුන්නා කියලා නීති වලින් බලපෑමක් නැහැ කියලා හිතාගෙන නීති කඩන්න යන්න එපා. ඒ වගේම තමයි විචිත්‍රාකාරයෙන් යන්න උත්සාහ කරන්න එපා හැමෝටම. ෂෝ දාලා එහෙම යන්න බෑ කරන්න එපා. Don't make a dramatic exit. ඔන්න මම නම් බේරුණා. නොඹලා තමයි මම ආරු වැටලා ඉන්නේ. ඔන්න ගිලන නැවෙන් මීයෝ පයින්න මම නම් පැනගත්තා. එහෙම ෂෝ දාලා යන්න එපා කියනවා. And at the same time don't steal employees from your present organization and give them to the one you are going. And in some interviews actually we ask people, if we select you, can you get a couple of your friends from your organization? If the person say yes, we consider that as a bad quality of the person because they might do the same thing when they are leaving our organization. අපි සමහරලාට සේවකයෝ බඳවා ගැනීමේදී අපි ඒගොල්ලන්ගෙන් අහනවා අපි ඔයගොල්ලෝ බඳවා ගත්තට පස්සේ ඔයාලට පුළුවන් වේද ඔයාලත් එක්ක වැඩ කරපු හොඳ සේවකයෝ 3-4 දෙනෙක් අපිට එතනින් අරගෙන දෙන්න. කවුරු හරි කිව්වොත් ඔව් කියලා අපි සලකන්නේ ඒක ඉතාම නරක දෙයක් හැට. මොකද තමන් වැඩ කරපු තමන්ට කන්න දින්න දීපු තමන්ට ජීවිතයක් පොඩ්නගන්න අවස්ථාව ලබා දීපු ආයතනකින් සේවකයෝ හොරකම් කළ දෙන එක අපි කියන්නේ හොඳ ක්වොලිටි එකක් නෙවෙයි. මොකද සේවකයෝ අපිටත් ඕක දවසක් කරන්න පුළුවන්. ඒ නිසා කවදාවත් ඒ දේ කරන්න එපා. ඒ වගේම තමයි හාම්පුතුන්ට තර්ජනය කරන්න. තමන් එම්ප්ලොයර්ස්ට තර්ජනය කරන්න. Threatening the employers, these are very bad things. Because like we don't know right, what will happen in the future. So don't do these things. And tell bad about your ex to new. අලුත් තැනට පරණ තැන ගැන අගුණ කියන්න එපා. මේකත් මම සාමාන්‍යයෙන් ඉන්ටර්වියුස් වලදී සලකා බලපු දෙයක්. එම්ප්ලොයි කෙනෙක් කියනවා නම් අපෝ මම වැඩ කරපු තැන මේ වගේ අඩුපාඩු තිබ්බා. අර වගේ අඩුපාඩු තිබ්බා බා. මේ නිසා මම කැමති නැහැ වගේ ගොඩාක් අඩුපාඩු කියනකොට මම හිතන්නේ උතරම අපි හිතන්නේ අපිට කෙනෙක් ඇවිල්ලා තවත් කෙනෙක් ගැන අඩුපාඩු කියනවා නම් ඒ කටින්ම තමයි ඒ පුද්ගලයා අනිත් අයට අපි ගැනත් කියන්නේ. ඒ නිසා ඒකත් අපි සලකන්නේ තාමත් bad quality එකක් හැටියට. We consider that as very bad quality. And start taking revenge. Okay, there might have been different things. There might be many grievances about the way the organization have done their practices and the policies and the way they have treated you, but you should be taking revenge because you don't know what will turn out in the future. පරිගණනය යන්න එපා. ඒ වගේම තමයි social media වල නරක දාන්න යන්න එපා. මම වැඩ කරේ මේ වගේ නරකම තැනක. ඒක නිසා මේ ළඟදී මම දැක්ක දන්න කෙනෙකුත් දාලා තියෙනවා. ඉතින් ඒක හොඳ දේවල් නෙමෙයි. ඒවෙන් පෙන්වන්නේ තමන්ගේ qualities තමයි පෙන්වන්නේ. ඒ වගේම තමයි කයිවාරු ගහන්න යන්න එපා. මම ඉස්සලා කිව්වා වගේ කයිවාරු ගහන එක. තමන් අවතරණ එක කයිවාරු ගහන්න යන්න එපා. And putting bad comments on social media, it's also a very bad practice. So these are the things
employees should consider when they are leaving the organization. So these are the links for references as usual. And there's no assignment from this particular topic, and you will get your assignments from the next session. අපි මේකෙන් assignment එකක් දීලා නැහැ. ඔයගලන්ට assignments ඊළඟ එක ලැබෙවි. මේක තමයි ඔයගලට දීලා තියෙන reference list එක මේ සඳහා.